Morning guys, bonjour, කොහොමද කස්ටියට? මෙහෙ දැන් සමර් එක පටන් අරගෙන, සමර් එක නෙමෙයි යකෝ වින්ටර් එක. බලන්න guys, උදේ පාන්දර දැන් වෙලාව 10යි 9යි. බගෙට් දෙකක් ගත්තා මේ පන්ති යනවා. මේ බලන්න තාම 10 වෙලත් තාම මේ මොකද්ද මීදුම් වගේ නිකන් ලාවට. මේ තව මාස කීපයකින් විතර හිම වැටෙනවා. එතකොට ඉතින් පිස්සු හැදෙනවා මේවා එහෙම. Oh my gosh. පේනවනේ පාරවල් පේන්නෙත් නෑ. ළඟ ළඟ නෑ ඉතින් පේනවා. මේකෙන් යනකොට හැමදාම බලන්න මේක ලස්සන. මොකද්ද බිල්වරෙක් එකට මේ මල් තිබ්බාම ඒක අමුතු ලස්සන.